හරි මම අද ඔයගලන්ට එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන මේ කොටස් වෙළඳපොලේ අපි කොහොමද කම්පැනි එක ඇනලයිස් කරන්න කියන එක සම්බන්ධයෙන්. ඉතින් මේ අද අපි ගත්තේ මමට තීරිච්ච විදිහට මේ පහුගිය දවස්වල හොඳට ග්‍රෝ වෙච්ච හොඳට ප්‍රොෆිට්ස් තිබිච්ච කම්පැනි එකක් තමයි හේලිස්. ඒතර මෙන්න මේ කම්පැනි එක ගන්න එකේ සුදුසු නුසුදුසුතාවය ගැන යම්කිසි විශ්ලේෂණයක් කරන්නේ මම ෆයිනෑන්ෂියල් ඒ කියන්නේ ඇඩ්වයිස් එකක් නෙමෙයි ඔයගලන්ගෙම ඇනලයිස් කරලා ඔයාලා ඩිසිෂන් ගන්න. මම යම්කිසි තොරතුරු ටිකක් මට අහුවෙච්ච තොරතුරු ටිකක් යම්කිසි විශ්ලේෂණයක් කරන්න. ඉතින් මේ ෂෙයාර් එක හෝල්ඩ් කරන සහ මේක ගන්න බලාපොරොත්තු වෙන කට්ටිය. ඉතින් කොටස් වල account එකක් හදලා නැත්නම් දැන් හදා ගන්න. හරිද? හදා ගන්න කියන්නේ ඕක පොඩි දෙයක් තියෙන්නේ ඔයාලට ගියන් පස්සේ බ්‍රෝකර් ෆර්ම් එකේ ඔයාගේ ඩෙන්ටිටි කාඩ් එකක් කරගෙන ෆොටෝ කොපියක් විතරයි යන්නේ. පොඩි ෆෝම්ස් දෙකක් දෙනවා ෆිල් කරන්න. මේ ෆෝම්ස් ටික ෆිල් කරපු ගමන් ගිහිල්ලා හදා ගන්න. ඔන්ලයින් හදන්න එපා. ඒ ආයතන බලලා මේ විනාඩි 10ක වැඩක් තියෙන account එකක් හදන එක. හරිද? ඊට පස්සේ forms දෙකක් දෙනවා. ඒ ටික fill කරලා දුන්නාන් පස්සේ ඒක fill කරන්නත් ඔයාලට support කරනවා, help කරනවා. ඊටර ඒ ටික fill කරලා දුන්නාන් පස්සේ ඔයාට මේ account එකක් හදලා දෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ බැංකුව එක ගෙනුම දෙනවා. ඊටර ඒකට මුදල් දැම්මහම ඔයාට online එකේ පෙන්නන විදිහට ඒගොල්ලෝ හදලා දෙනවා. ඉතින් ඒක ඇත්තටම ඔයාට තාම account එකක් නැත්නම් එක දවසක වැඩක්. හරි ඒක complete කරගන්න. channel එකට අලුත් කට්ටිය ඉන්නවා නම් subscribe කරන්න. අපි තමයි මේ විදිහට ඒ කියන්නේ මූල්‍ය ප්‍රකාශන මේ විදිහට ඒ කියන්නේ පෙන්වමින් හරි මේවා විශ්ලේෂණය කරන්න පටන් ගත්ත පළවෙනි channel එක අපි අවුරුදු 3ක් 4කට කලින් පටන් ගත්තේ. ඊට පස්සේ ගොඩක් කට්ටිය මේ විදිහට මූල්‍ය ප්‍රකාශන විශ්ලේෂණය කරන්න පටන් ගත්තා. ඒක ගොඩක් හොඳයි. හරි ඒක ගොඩක් හොඳයි කියන්නේ සමහරවිට දැන් මටත් මේවා සමහරවිට බලන්න ටයිම් එකක් නැති වෙලාවල් තියෙන. ඒතකොට මමත් මේ වීඩියෝ බලලා අයිඩියා එකක් ගන්න වෙලාවල් තියෙනවා. ඉතින් එහෙම පස්සේ පටන් ගත්ත කට්ටිය නිසා ඒගොල්ලෝ ඉන්න එක ඉතාමත් හොඳයි. හරි දැන් අපි සමහරවිට මම දකින්න සමහරවිට එක පාට කවුරු හරි කෙනෙක් වීඩියෝ එකක් දාලා මෙන්න මේක මෙන්න මෙච්චරක් වැඩි වෙලා මෙන්න මෙච්චරක් වැඩි වෙලා මේක මෙහෙම තියෙනවා. ඒතර අපිත් යම්කිසි ඒ තොරතුරු ටික එක්ස්ට්‍රැක්ට් කරගෙන ඒතර අපිට ඩිසිෂන් වලට තොරතුරු ලබා ගැනීම කරන අවස්ථාවල් තියෙනවා. ඉතින් මම කියන්නේ තව කට්ටියට ආරාධනා කරනවා මේ වගේ ඇනලිස් වීඩියෝස් දාන්න. දැන් අපි ගත්තන් පස්සේ මේ හේලිස් කියන්නේ මම යම්කිසි දන්න කම්පැනියක්. ඒක too much diversified. හරි too much diversified. මම වැඩි ඒ වගේ ඒවට කැමති නෑ. ඒකට අපි හේතුව කියනවා අපේ classes වල explain කරනවා. නමුත් මේකේ revenue එක වර්ධනය වෙලා තියෙනවා 153ක්. ඒතර මේක අපිට කියන්නේ මග අරින්න පුළුවන් එකක් නෙමෙයි. කියන්නේ අපි බලන්න ඕන 153ක් revenue වර්ධනය වුණාම කොහොමද ඒවට හේතුව කියලා. එතකොට ඔයාලට මේකේ රුපියල් 72ක් තමයි මේකේ share price එක විදිහට පෙන්වන්නේ. ඒතර අපි මේක පල්ලෙහාට මම බලාගෙන ඉන්නම් උඩ ඉඳන් ඔයාලත් ෆයිනෑන්ෂියල් එකක් ඉවැලුවේට් කරනකොට ඒ විදිහට කරන්න. හරි 153ක් revenue එක වර්ධනය වෙලා තියෙනවා කියලා කියන්නේ හොඳයි. හරිද? එතකොට ගත්තන් පස්සේ මේකේ latestම ෆයිනෑන්ෂියල් තාම ඇවිල්ලා නැහැ. ඒතර earnings per share රුපියල් 19ක් තියෙනවා. ඒතර අපි නිකන් මේ 19 කියන එක අපි බෙදුවොත් එහෙම 72කින් ඒකත් ඊටාම හොඳ ෆිගර් එකක් 125ක රිටර්න් එකක්. හරි හොඳ ෆිගර් එකක්. හරිද? ඒතර ඒ ටික අපි බලාගෙන එනකොට මේකේ තියෙනවා මේ උඩ තිබ්බේ අපේ consolidated එක. ඒතර කම්පැනි එකේ එකක් දාලා තියෙනවා. අපි බලන්න ඕන consolidated එක. එතකොට අපි මෙහෙම පල්ලෙහාට මේකේ අපි ගණන් බලාගෙන එනකොට දැන් මේකේ තියෙන අඩුපාඩුත් අපි කතා කරන්න එපා. දැන් මම මේක ගන්නවද නැද්ද කියන ඩිසිෂන් එක ගන්න යම්කිසි තොරතුරු ටිකක් තමයි බලන්නේ. તો මේක බලාගෙන එනකොට මට තේරිච්ච දෙයක් තමයි දැන් මේකේ non current asset තියෙනවා total asset තියෙනවා මෙන්න මේ ප්‍රමාණය. ඒ කියන්නේ බිංදු වලින් නේ තියෙන්නේ දහස් වලින්. දැන් මෙතන මේ බිංදු දාලා තියෙන්නේ දහස් වලින්. හරි. ඔයාලට මේවා ඩීටේල් ඉගෙන ගන්න ඕන නම් අපේ ක්ලාස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ cinema.school.com එකේ සියලුම අපේ ක්ලාසස් ගැන ඩීටේල් තියෙනවා. කොටස් වල ක්ලාස් එකක් තියෙනවා. අවුරුදු 3ක් පරණයි. 3.5 විතර. ඉතින් අපි එච්චර කල් ස්ටුඩන්ට්ලට ඒ වගේ ගයිඩන්ස් එකක් දීලා තියෙනවා. හරි. එතකොට අපි ගත්තන් පස්සේ මෙන්න මේ විදිහට මේකක් තියෙන ඊට කලින් අපි මේ ටික කතා කරගෙන ඉමු. දැන් මේක ගත්තන් පස්සේ ඔයාලට පේනවා මේකේ non current asset තියෙනවා. එතකොට මෙතන තියෙන්නේ මේ මිලියන 4,38,000. ඒ කියන්නේ මිලියන ඒවා දැන් මේ ගණන් බැරුව කරන්න බෑ. හරිද? ගණන් කියව ගන්න පුළුවන්. මෙතන තියෙන්නේ මිලියන හරි මෙතන තියෙන්නේ මිලියන 4,00,000 ගණක්. හරි. අපි නිකන් මේ 438 කියන එක ඔලුවට ගත්තොත් එහෙම ඔයාලට පේන්න තියෙනවා ඇති මේක පල්ලෙහාට එනකොට මේකේ total equity 127ක් තියෙනවා. non current liabilities මේ ප්‍රමාණය තියෙන. ඒ කියන්නේ දීර්ඝකාල liabilities මේකේ ඔයාලට දැකපු ගමන් පේන්න තියෙනවා current liabilities වැඩි. ඒ කියන්නේ 220ක් තියෙනවා current liabilities. හරි. එතකොට අපි ගියන් පස්සේ current assets ටික ගත්තොත් 267ක් තියෙනවා. ඒකට ගැටලුවක් නෑ. ඒකට හරියන current assets උත් තියෙන නිසා. නමුත් මේ
අපිට මේ කම්පැනි එකක් දිහා ගලුවාන් පස්සේ මේ කරන්ට් ලයබිලිටිස් දැන් අපි කරන්ට් ඇසට්ස් කියන ටික බලාගෙන ගියොත් බලන්න. ඒක කොහොමද තියෙන්නේ කියලා ඉන්වෙන්ටරිස් තියෙනවා it's okay. හරිද? ඊට පස්සේ trade and other receivables තියෙනවා. ඔය වගේ විශාල ප්‍රමාණයක් තියෙනවා. හරිද? ඒතර මේකේ ගත්තොත් එහෙම current liabilities other payables තියෙනවා. other current liabilities ඔය ආකාරයෙන් යන වශයෙන් තියෙනවා. business එකේ ඒවා තමයි මේකේ ගොඩක් තියෙන්නේ. හරි? ඒතර මෙතන මෙන්න මේ short term borrowings කියන එක වැඩි. ඒතර නමුත් මේකේ capital එකට සාපේක්ෂව මේ current liabilities යම් කිසි වැඩි එකක් තියෙනවා. ඒක business එකේ nature එක වෙන්නත් පුළුවන්. ඒකත් එක්ක අපි පොඩ්ඩක් බලන්න ඕනේ. ඒතකොට liabilities ප්‍රමාණය යම් කිසි වැඩියක් තියෙනවා. හරි? එතකොට business හිර වුණොත් කොහොමද මේවා settle කරගන්නේ කියන එක ගැන ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකේ පල්ලෙහාට එමු. ඒතර මෙහෙමයි මේකේ දැන් මේ accounting analysis එකක් කරන එක නෙමෙයි. ඇත්තටම අපි මේ stock market එකේ analysis එකක් කරනවා කියන්නේ මේ financial analysis එක ඇත්තටම analysis කරන එකෙන් 100%ක විතර කොටසක් තමයි. හරිද? ඉතුරු 100% සංකීර්ණයි. ඉතින් 95% සංකීර්ණයි සහ ඒවා අපි classes වල උගන්වනවා. කොහොමද මේ වගේ විශ්ලේෂණයක් අපි කරගන්නේ හරියට කොහොමද එන්නේ කියලා. ඒතර අපිට basically බැලුවම් පස්සේ මේ වගේ දත්ත ටිකක් තියෙන්නේ. ඉතින් මේ දත්ත ටිකේ අපි පල්ලෙහාට එනකොට cash flow statement තියෙනවා. ඉතින් මට මේකේ බලන්න ඕන කොහොමද අපේ ඒ කියන්නේ මේකේ තියෙන මේ industry segment revenue එක. එතකොට මේකේ ඔයාලට පේන තියෙන මේකේ එතකොට වැඩිපුර ඇවිල්ලා තියෙන්නේ මොනවයින්ද කියලා. transport and logistics. එතකොට මම හිතන්නේ මේකේ තියෙන අර හේලිස් එකේ transport arm එකක් ඒකෙන් තමයි වැඩිපුර මේකක් ඇවිල්ලා තියෙන්නේ. එතකොට දැන් මේවා මොනවද කියන එක cut off එක ගන්න බැරි වෙයි. මොකද මේක private හේලිස් ඒ අකුරෙන් පටන් ගන්න කම්පැනි එක මට මතක නෑ. කවුරු කමෙන්ට් එකක් දාන්න මේ ඒකෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒතර මේකේ මේ ඉන්ධන අර්බුදයත් එක්ක මේක කොහොමද බලපාන්නේ ඒ දේවලුත් අපි බලන්න ඕන. එතකොට මේ විදිහට තමයි consumer retail වලින් ඇවිල්ලා තියෙනවා, hand protection වලින් ඇවිල්ලා තියෙනවා. hand protection demand එක අඩු වෙගෙන යනවා. ඒවත් අපි බලන්න ඕන. හරි? දැන් මේක ටිකක් අඩු වෙගෙන යන කාලෙද කියන එක අපි පොඩ්ඩක් බලන්න ඕන. ඉතින් 50%ක් වැඩි වෙලා තිබුණාට ඒවා පහුගිය අවුරුද්දට අදාළ වෙන්න පුළුවන්. එතකොට ඒ විදිහට තියෙනවා. හරිද? එතකොට මේකේ ගත්තන් පස්සේ අපි ඉතුරු දත්ත ටික බැලුවොත් ශුද්ධ වත්කම් අගේ තියෙනවා 111ක්. ඊටාම වැඩි ප්‍රමාණයකින් මේක වැඩි කරගෙන තියෙනවා. price earning ratio එදා තියච්ච price එකට මේක හදලා තියෙන නිසා මේක අවලංගු figure එකක්. මේක අපිට ගන්න බෑ. අපි අද තියෙන එකට හදලා බැලුවා අපි කලින් 126ක return එකක් ආවා. එහෙම නැත්නම් price earning ratio එක 4ක් වගේ. මේ 4.67 වැරදි. මොකද අද තියෙන මිලටනේ අපි ගන්න මිලටනේ අපි බලන්න ඕනේ. ඒතර මේක 111ක් තියෙනවා. හරිද? එතකොට මම ආසම එකක් තමයි මේක ධම්මික පෙරේර තමයි වැඩිපුරම හෝල්ඩ් කරන්නේ. ඉතින් ඔහු සාමාන්‍ය කම්පැනි වල අවංකව ඩිවිඩන්ඩ් එකක් ගෙවන එහෙම කරන කෙනෙක්. ඒතර ඩිවිඩන්ඩ් එකත් මම දැක්ක රුපියල් 5යි ගාණක් ගෙවලා තියෙනවා. ඒතර රුපියල් 5යි සත 35ක් වගේ ගාණක්. ඒතර ඒක බැලුවාන් පස්සේ ඔන්න ඩිවිඩන්ඩ් yield එකෙත් ලොකු ගැටලුවක් නැහැ. හරිද? මට තියෙන ගැටලුව තමයි අරක too much diversified කියන කතන්දරේ. ඒකට එතනින් ගියාම loans තත්ත්වය ඒක තවදුරටත් මේක අධ්‍යයනයක නිරත වෙන්න ඕනේ. හරිද? ඊළඟ දේ තමයි අපි බලන්න ඕන දැන් මම මේකේ බැලුවා කොහොමද මේකේ අතීතයේ ඉඳන් කොහොමද මේකේ රිටර්න්ස් ඇවිල්ලා තියෙන්නේ. දැන් මම අතීතේ බලාගෙන යනකොට ෂෙයාර්ස් මිලියන 75ක් තිබ්බා. මේක සබ් ඩිවිෂන් එකක් දීලා තියෙනවා 1/10ට. හරිද? දැන් මේක බැලුවන් පස්සේ මේකේ ෂෙයාර්ස් මිලියන 75ක් තියෙනවා. මේ කම්පියුටේෂන් කරන විදිය අපි කියලා දෙනවා ක්ලාසස් වල. එතකොට 62 බෙදීම 0.83 කියන්නේ ෂෙයාර්ස් මිලියන 74යි ගානක් 75ක් තියෙනවා. එතකොට මේක 750ක් කරනවා. හරිද? දැන් ඔයා බැලුවොත් එහෙනම් මේකේ 567ක් තියෙනවා. දැන් 567 අපි බැලුවොත් එහෙම 567 බෙදීම 0.75 කියන්නේ ෂෙයාර්ස් මිලියන 756ක් තියෙනවා. එතකොට 10 ගුණයකින් ෂෙයාර්ස් ප්‍රමාණය සබ් ඩිවිෂන් එක කරලා දීලා තියෙනවා. ඒ කියන්නේ අපිට මේකේ ඔයාලට පේන්න තියෙනවා ඇති මුලින්ම තිවිච්ච අගය මම මේක ගණන් හදලා තියෙනවා. මේකේ මෙන්න මෙහෙම කම්පියුටේෂන් එකක් තියෙන්නේ. ඒ කියන්නේ මේක කම්පියුටර් කරන විදිහ අපි උගන්වනවා සහ ඩීටේල් ඇයි එහෙම කරන්නේ ඒකට හේතුව මේ පින්න ඩීටේල් අපි උගන්වනවා අපේ ක්ලාසස් වල. ඉතින් පැය ලොකු ප්‍රමාණයක් අපේ වෙබ්සයිට් එක හරහා කරන්නේ. ඉතින් ශිෂ්‍ය විශාල ප්‍රමාණයක් ලංකාවේ ඉන්න টොප් බිලියනර්ස් 50ක් විතර අපේ ක්ලාසස් වල දැනට සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් ඉහළම ලංකාවේ ඉන්න ව්‍යාපාරිකයෝ පවා අපේ කොටස් වල ඉගෙනගෙන තියෙනවා. ඉතින් මේක හදන්නේ මෙහෙමයි. මේකේ අපි 20යි 12දී යම් කිසි එකක් තිබ්බනම් අපි කියමු net asset value එකක් අපි ඒක ගන්නවා. ඒක අරගෙන අපි කියමු දැන් 20යි 12ක කියලා 20යි 12ක. ඒතර 20යි 12ක කීයද? අපි ගත්තොත් එහෙම 20යි 12 තියෙන ෆිගර් එක අපිට ගන්න වෙනවා. ඒක අරගෙන දැන් මේ 242යි. හරි. 242යි. ඒතර මේ 242 අපිට දාගන්න. 242.
242 අපි බලනවා කීයෙන් වැඩි වුණාමද 1 කීයෙන් වැඩි වුණාමද ඒ කියන්නේ මේ පොලිය කීයෙන් වැඩි වුණාමද අවුරුදු 11ක් නේ 20 23ට අපි කියමු අවුරුදු 10.5ක් කියලා ගමුකෝ. ඒතර මේක මම දැක්කා net asset value එක දැන් මේ latest financial එකේ තිබ්බේ 111ක් වගේ ගාණක්. දැන් ඔයාලට මේකෙත් ගත්තොත් එහෙම මේක ඔයාලට හදා ගන්න පුළුවන්. මෙන්න මේ හරිය තිබ්බා කොහේ හරි 111යි කියලා. එතකොට 100 මේක හදන විදිහ මේ වගේ reasons ඒතර මේ වගේ adjustments මේ හැම එකම පිගන්නන. ඒතර මේ 111ද නෑනේ subdivision එකක් ගිහින් තියෙනවනේ 1/10. එතකොට මේක 10න් වැඩි වෙනවා. ඒතර මේක 1110ක් වෙනවා. ඒතර මේකට ධන වෙනවා සමහරට dividend රුපියල් 5 ගාන දීලා අපි කිව්ව රුපියල් 40ක් එකතු කරමු. හරි. එතකොට ඒ කියන්නේ සාමාන්‍යයෙන් 1150ක් වගේනේ. එතකොට අපි බලනවා මොන පොලි අනුපාතයෙන් වැඩි වුණාමද මේ 1150 වෙන්නේ කියලා. දැන් මේවා තීරෙන්නේ නැත්තම් ඉන්වෙස්ට්මන්ට් කරන්න බෑ. හරිද? ඔයාලට මේ P ratio net asset value බලලා එහෙම ඉන්වෙස්ට්මන්ට් කරන්න බෑ. හරිද? ඒවා බයිලා. ඒවා නිකන් ඔයාලට ඔය CSE එකේ අරේ මේ courses වල ඔය නිකන් බේසික් දේවල් උගන්න ඒවයින් කරන්න බෑ මේ. ඔයා ඩීටේල් දැනගන්න ඕනේ. හරි? ඔයාලට අපි මේ වගේ අපි උගන්වලා තියෙන 100ට එකක් විතර. ඊටු ටික classes වල සම්පූර්ණ ඩීටේල් අපි කතා කරනවා. එතකොට මේක අපි දාගන්න ඕනේ කීයද? මේක සාමාන්‍යයෙන් ඔයා වැඩි කරලා බැලුවම මට ආවේ 116ක් 17ක් වගේ 116ක් 17ක් වගේ හම්බ කරගෙන ගිහින් තියෙනවා මේ කම්පැනි. ඒකනේ ධම්මික පෙරේරා සරයක් කිව්වේ මට හම්බ කරන්න පුළුවන් 120ට අඩු ප්‍රමාණයක් බැංකු පොලිය ඊට වඩා හම්බ වෙනවා නම් ඒකේ දාන්න කියලා. හැබැයි ඒකේ යම්කිසි වැරද්දක් තියෙනවා. මොකද ඒ කියන්නේ ඒ ප්‍රකාශයේ යම්කිසි අඩුපාඩු ටිකක් තියෙනවා. අපි ඒක කතා කරලා තියෙනවා. නමුත් එයා මෙන්න මේ වගේ අදහසකින් තමයි ඒ කතන්දරය කියලා තියෙන්නේ. මොකද මේ කම්පැනි එයාගේ තියෙන ප්‍රධානම කම්පැනිය. ඉතින් ඒකෙත් 116 නම් හදන්නේ ධම්මික පෙරේරාට අවුරුද්දකට 120ක් හදන්න බෑ. හරි? 120ක් හදන්නත් අමාරුයි. ඒකින්ද තමයි යා කියන්නේ ඒ කියන්නේ ඒක නිසා තමයි යා කියන්නේ බැංකු පොලිය වුණත් ගැටලුවක් නැහැ කියලා. හරිද? ඒ කියන්නේ නමුත් ඒකේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා බැංකු පොලිය උද්දමනයට අහු වෙනවා. මේ වගේ දේවල් උද්දමනයට අහු වෙන්නේ නැහැ. long term lengthy term එක ගත්තොත් එහෙම මේක ඇත්තටම මේ ගාන හදලා තිබ්බට අපි කියමු උද්දමනේ ඒ කාලේ තිබ්බේ 105ක් වගේනේ 5ක් 6ක් වගේනේ. ඒ කාලේට හරියන්නේ යම් කිසි 110ක වගේ රිටර්න් එකක් ගිහින් දිනවා. ඒකත් ඉතාලම හොඳ අගයක්. දැන් ඔයා හිතන්නකෝ ඔයා කෝටි අපි කියමු ඔයා කෝටි 10ක කැපිටල් එකක් හැදුවොත් අට එක කෝටියක ඉන්කම් එකක් අවුරුද්දට එනවා කියන්නේ මාසෙකට ලක්ෂ 8-10ක් වට වියදම් කරන්න පුළුවන්. කෑෂ් ෆ්ලෝ එක වට 8-10ක් වියදම් කරන්න පුළුවන්. ලංකාවේ සුපිරියට ඉන්න පුළුවන්. 1 මිලියන් එකක් වියදම් කරන්න පුළුවන්. ඔයා ගාව කෝටි 100ක් තියෙනවා නම් ඔකට කෝටියක් වියදම් කරන්න පුළුවන් මාසෙකට. හරි? ඒ වගේ කතන්දරයක් මේක. එහෙම හිතන්න ඕන මේක. නිකන් රුපියල් 10000ක් දාලා එකකින් 1000ක් ගන්න එක නෙමෙයි කතන්දරේ. හරි ඉන්වෙස්ට්මන්ට් කියන්නේ ගැඹුරු කතන්දරයක්. ඒ කතන්දරේ 100% අපි උගන්වනවා. එතකොට ඔයාලට බැලුවොත් එහෙම සමහර කට්ටියට හිතෙන්න පුළුවන් හරි දැන් මේකේ ෂෙයා ප්‍රයිස් එක අඩුයි. දැන් ඒ කාලේ තිබ්බේ රුපියල් 125ට. හරිද? 179ට. දැන් මෙන්න මේ වගේ මේක 1000 ගණන් වලටත් ගිහින් දිනවා. දැන් 59යි තියෙන්නේ කියලා ඕ වගේ මෝඩ තර්කයකට එන්න පුළුවන් මේ ගැන අවබෝධයක් නැති කෙනෙක්. නමුත් ඔයා තේරුම් ගන්න මේ තියෙන්නේ මේ දැන් මේ රුපියල් 60 ගණන් 70 ගණන් තිබ්බට මේ තියෙන්නේ 60 ගණන් නෙමෙයි. මේ තියෙන්නේ හරිද දැන් මෙතන 72යි කියන්නේ ප්‍රයිස් එක 710ක් කියන එක. හරි? ඒ කියන්නේ දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් 20යි 21 රුපියල් 190ටනේ තිබ්බේ. දැන් එහෙනම් අඩු වෙලානේ දැන් ගත්තා නම් හොඳයිනේ කියලා. නෑ මේ තියෙන්නේ ප්‍රයිස් එක 700 ගණන් වල. දැන් මෙතන මේ 31 කියලා තියෙන 310යි. එතකොට දැන් ඔයාට හිතෙනවා නම් මෙතන 500 ගානට තිවිච් එකනේ මේ 100 ගානට අඩු වෙලා තියෙන්නේ මේක හරි ලාභයිනේ මේ 72ට තියෙන කියලා නැහැ. මේ 72 කියන්නේ 710ක් කියන එක. 720ක් කියන එක. තේරුණාද? ඒතර ඔයාට හිතෙනවා නම් දැන් මේ 19 2019 ගත්ත කෙනෙක්ට මේක දැන් ඔයා හිතන්නේ මේ 20යි අපි කියමු මෙන්න මේ කාලේ ගත්ත කෙනෙක්ට ලොකු ලාභයක් තියෙනවා. කොහොමද තියෙන්නේ? දැන් ඔයා බැලුවොත් එහෙම දැන් මෙන්න මේ හරියදී අපි කියමු මෙන්න මේ හරියදී වගේ මේ 120ට විතර ගත්ත කෙනෙක්ට දැන් මේ තියෙන්නේ රුපියල් 72යිනේ ප්‍රයිස් එක කියන්නේ 700 ගාණක් ලාභයක්. එතකොට හිතන්නකෝ 720ක්. දැන් මේ කොටස් වෙනද බල ලාභ නැහැ කියනවා. ලාභ නැත්තේ දන්නේ නැති කට්ටිය 6 ගුණයක් වැඩි වෙලා 100ට 600ක්. 100ට 600ක් වැඩි වෙලා තියෙනවා. ඒතර මේ කාලේ මෙන්න මේ හරියදී වගේ ගත්ත කෙනෙක්ට 100ට 600ක රිටර්න් එකක්. හරි ඩිවිඩන්ඩ්ස් නැතුව. ඩිවිඩන්ඩ්ස් එක ගත්තොත් 100ට 650ක ඒ වගේ ප්‍රමාණයක රිටර්න් එකක්. හරි 630ක විතර රිටර්න් එකක්. එතකොට දැන් උද්දමනයේ නිසා ඔන්නම් මුදලේ වටිනාකම 100ට 200ක් එහෙට මෙහෙට උනත් කොටස් වෙනද බලෙන් 100ට 600ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් තව මොන කතාවද මේක මේ ඔයාට ෆික්ස් ඩිපොසිට් දාලා කරන්න පුළුවන් ගේම් එකක් නෙමෙයි. දැන් මේකේ දාපු කට්ටිය මේකේ රිටර්න් එක අරන් තිනවා. තමන්ගේ මුදලේ තියෙන වටිනාකම ප්‍රොටෙක්ට් කරගන්න පුළුවන් එකම ක්‍රමය මේක තමයි.
තේරෙනවද? අර මෝඩයින්ට තේරෙන්නේ නැහැ. දැන් මේක කිව්වට කවුරු හරි මෝඩෙක් මේක බලන් ඉදියොත් එහෙම කියා මේ 500 ගානට තිවිච් එකනේ මේ 30 ගානට බහැලා තියෙන්නේ. නෑ මේ තියෙන්නේ 700 ගණන් වල. මොකද ස්ප්ලිට් එකක් ගිහින් තියෙනවා. දැන් ඔයාලට ස්ප්ලිට් එක බලන්නේ කොහොමද? ස්ප්ලිට් එක ඔයාලට මෙතනින් ගිහින් බලන්න පුළුවන්. තේරෙනවද? මෙන්න මෙහෙ තියෙනවා. මෙන්න මේ හරිය කොහේ හරි තියෙනවා ස්ප්ලිට් එක. මේකේ ස්ප්ලිට් එකක් ගියා කියලා 1ට 10කට ගිහින් තියෙනවා. හරි. ඉතින් ඔයාලට මේ ඩීටේල් ඔයා උඩටම ගියොත් එහෙම මේ ෂෙයා ස්ප්ලිට් එක බලන්න පුළුවන්. හරිද? සබ් ඩිවිෂන් එක. මේදී මෙන්න මේ සබ් ඩිවිෂන් එක නිසා ඒක ලෝඩ් වෙන්නේ නැහැ. ඒක 1ට 10ට කඩලා තියෙනවා. ඉතින් ඕ වගේ ඔයාට මේක ඩීටේල් මේ අපි මේ කතා කරන දේවල් වලින් කරන්න බෑ. මොකද ධනයක් හදනවා කියන එක පටන් ගන්නේ ධනය හදනවා කියන එක දැනුමෙන් පටන් ගන්න දෙයක්. ඔයා ගාව දැන් ලක්ෂ 10ක් තියෙනවා නම් ඕක කෝටි 10ක් වෙනවද කෝටි 100ක් වෙනවද ඔය ලක්ෂ 10ක් නැති වෙනවද කියලා තීරණය වෙන එකම සාධකයේ දැනුම. තව අවුරුදු 15කින් ඔයා බිලියනර් කෙනෙක් වෙනවද නැද්ද? දැන් මිනිස්සුන්ට ඔය දැනුම නැහැනේ. ඒ කියන්නේ 199ක් මේ තියෙන දැනුම වැරදීනේ. වැරදි නිසානේ මිනිස්සුන්ගෙන් 1000කට එක්කෙනෙක් විතර රිටයර්මන්ට් එකක් හදාගෙන අනිත් මිනිස්සුන්ට ජොබ් කර කර ඉන්නම වෙලා තියෙන්නේ. දැන් ජොබ් කර කර ඉන්න කට්ටිය ඒක වර්ණනා කරනවා. හරිද? ඒක වර්ණනා කරනවා කරන් දෙයක් නැති කමට. කරන්න දෙයක් නැහැ ජොබ් එකට යන්න වෙලා තියෙනවා. ඒක නිසා කරන්න දෙයක් නැති කමට ඒක වර්ණ ආවෝකේ මේමයි. හැබැයි ඒගොල්ලෝ දන්නවා මේක මොන විකාරයක්ද වෙන මිනිස්සෙගේ ඉන්ස්ට්‍රක්ෂන් අපි ෆලෝ කරන්න අපිටම ඉන්ස්ට්‍රක්ෂන් අපිට ඕන ලයිෆ් එක අපිට ගත කරන්න බැරි එක මොනතරම් කරුමයක්ද කියලා ඒගොල්ලෝ දන්නවා. හරි. දැන් මේකේන වෙන විකාරයක් තියෙනවා සමහරට accountantලා ගෙන්නලා එක ජොබ් කරන කට්ටිය ගෙන්නලා මේ බිස්නස් උගන්වනවා. එහෙම කරන්න බෑනේ. බිස්නස් උගන්වන්න පුළුවන් බිස්නස් කරන කෙනෙක්ට. ඉතින් ලෙක්චරර් කෙනෙක්ට බිස්නස් උගන්වන්න බෑ යුනිවර්සිටි එකක. දැන් යුනිවර්සිටි එකක දැන් අපි කියමු ජයවර්ධනපුර විශ්වවිද්‍යාලේ මට කෝස් වලට අහන්න එක්කෙනෙක් කතා කළා. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලේ එයා කියනවා මේ එන්ටර්ප්‍රෙනර්ෂිප් ඩිපාර්ට්මන්ට් එකේ මේක උගන්වනවා කියලා එයාට හිතනවා කියලා හොඳට. ඉතින් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ එන්ටර්ප්‍රෙනර්ෂිප් එක උගන්වන පඩියට වැඩ කරන මිනිස්සුනේ. ඉතින් පඩියට වැඩ කරන මිනිස්සු කොහොමද බිස්නස් කරන්න උගන්වන්නේ? ඉතින් බිස්නස් කරන්න උගන්වන්න පුළුවන් අපි වගේ මිනිස්සුන්ට. අපි තමයි මේකට ක්වොලිෆයිඩ්. හරි? අපි මේක හදලා ලොකු ප්‍රමාණ හරිද ලොකු ප්‍රමාණ වලින් කැපිටල් හදලා කෝටි 70 80 වගේ ලෙවල් එකේ වටිනාකමක් තියෙන ව්‍යාපාර නිර්මාණය කරලා ඉතින් ඒ දැනුමත් එක්ක අපිට මේක හොඳටම උගන්වන්න පුළුවන්. ලංකාවේ ඉන්න টොප් බිලියනර්ස්ලා අපේ මේ ක්ලාසස් වලට සම්බන්ධ වෙලා ඒගොල්ලොත් මේවා රිවිව් කරලා හරි ඒ විදිහට තියෙන්නේ. ඉතින් අද වෙනකන් ඒ වුණාට කන්ටෙන්ට් අද වෙනකන් වෙනස් වෙලා නැහැ. අපි කවුන්ට් ආගියුමන්ට්ස් දාන්න කිව්වම එහෙම ආගියුමන්ට් නැහැ. මොකද මේක 100% නිවැරදි දෙයක් උගන්වන්නේ. අපේ ක්ලාස් එකට ඇවිල්ලා වැරදුනොත් වරදින්නේ ශිෂ්‍යයාගේ කැපවීම අඩුකමක් නිසා පමණයි. ඉතින් දැන් වෙනකොට අපි 3000කට ආසන්න ප්‍රමාණයකට වගේ උගන්වලා තියෙනවා. විවිධාකාර ක්‍රම වලින් ඉස්සර YouTube membership තිබ්බා, classes, crypto classes, bla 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 ගොඩක් තියෙනවා. ඉතින් මම ආරාධනා කරනවා කට්ටියට මේවටත් සම්බන්ධ වෙලා බලන්න. මොකද දැනුමට මුලින්ම ඉන්වෙස්ට් කරන්න. කට්ටිය අහන මොනවයිද සල්ලි දාන්න ඕනද? මම කියන්නේ මොනවක්වත් සල්ලි දාන්න එපා. දැනුම නැත්තම්. මුලින්ම දැනුම හදාගෙන ඉන්න. මොකේ සල්ලි දැම්මත් නැති වෙනවා දැනුම නැත්තම්. අපි මුලින්ම කරේ දැනුම හදාගන්න. දැනුම හදාගත්තට පස්සේ ඊට පස්සේ තමයි ඔක්කොම හැදෙන්නේ. දැන් මට හෙට වෙනකොට මම හැමදාම කියන එකක් තමයි දැන් ඔයගලන්ට අහලත් එපාලා ඇති. මේ මාව හිඟන්නේ කරොත් එහෙම ආයෙ මාස 3ක් යනකොට මං කෝටි ගාණක් හම්බ කරගෙන. මොකද මේ දැනුම නිසා. ඒතර මේ දැනුමෙන් පටන් ගන්න එකක ඔයාට සල්ලි වලින් කරන්න දෙයක් නැහැ. දැන් කෙනෙක් අහනවා රුපියල් 10000ක් අරගෙන එන්නද ක්ලාස් එකට කෝටි 10ක් අරගෙන එන්නද කියලා. මං කියන්නේ 10000ක් අරගෙන ආවත් එකයි කෝටි 10ක් අරන් ආවත් එකයි. කෝටි 10 අරන් ආපු කෙනාගේ කෝටි 10 නැති වෙනවා දැනුම නැත්තම්. එයා කෝටි 10 ලොස් කරගෙන ගෙදර යනවා. හරි 10000ක් අරන් ආපු කෙනා ඒක කෝටි 10ක් කරනවා දැනුම තියෙනවනේ. එතකොට දැනුම නිසා ආකල්ප වෙනස් වෙනවා. ආකල්ප නිසා ඔයා කරන ඇක්ෂන් එක වෙනස් වෙනවා. ඇක්ෂන් එක වෙනස් වුනහම තමන්ගේ වටේ තියෙන වත්කම් වෙනස් වෙනවා. එහෙනම් තමන් මුලින්ම ජීවිතේ මුලින්ම ඇක්වයර් කරගන්න ඕන වත්කම තමයි දැනුම. දැනුම අත් කරගත්ත කියන්නේ ඉතුරු දේවල් ගේමක් නෑ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඔයාට දියුණුවක් නැත්තම් ඔයා ගාව දැනුම නෑ. හොඳට තමයි ගැටලුව. ඉතින් channel එක subscribe කරන්න හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.